ඉතින් ඔබට මේ වන්දනාමාන කර ගැනීමටත් ඔබ සංසාරයේ කිසියම් හෝ පිනක් කරලා තියෙන්න පුළුවන්. සෑම දෙනාටම එක සිත පහළ වන්නේ නෑ. අපගේ මේ ජීවමානව අපගේ බුදුරජාණන් වහන්සේ දැක්කාසේ අපගේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ දකින්න යනවා වගේ මේ මව් ලක්ෂණය පවා නොදකමින් මේ පොළිවේ පොළිමත් ඇදිලා අපි වඳින්න යන්නේ අප සරණ ගිය අපගේ මේ භාග්‍යවත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේ. වසරකට එක්වරක් පමණ ලැබෙන අවස්ථාවක් වන්නේ අපි දන්නේ නෑ නැවත මේ වගේ අවස්ථාවක් අපට හිමි වේවි කියලා. හරවා අපිට එක ජීවමාන බුදුරජාණන් වහන්සේ අපගේ අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ දක්නට ලැබෙන්නට ඇති. ඒ මේ අද මේ උතුම් වූ මිහින්තලා බුදු භූමියට පැමිණි ඔබට අවස්ථාවක් තියෙනවා ජීවමාන අයුරින්ම අපගේ බුදුරජාණන් වහන්සේව ඒ වගේම මිහිඳු මහරහතන් වහන්සේව වන්දනාමාන කර ගැනීමට දායකත්ව ලබා භග ප්‍රාර්ථනා කරගන්න. ඇත්තටම ආරම්භ දුර්ලභ අවස්ථාවක්. මොකද දැන් ඔබ මේ මිහින්තලා මහා පින්බිමට පැමිණෙනවා නම් මහා පින්බිමට ආරාධනා කරලා මේ මහා පින්බිමේ ඔබ වැඳ පුදා ගත යුතු තැන් රාශියක් තිබෙනවා. ඔබ ශ්‍රද්ධාව භක්තිය ඇති කර යුතු තැන් රාශියක් තිබෙනවා. මං හිතන්නේ ඔබ ගොඩාක් දුර බැහැර ප්‍රදේශවලින් පැමිණෙන්නේ. ඒ නිසා හැම අවස්ථාවකම පැමිණෙනවා. එතකොට පැමිණි අවස්ථාව ඔබ විශේෂයෙන් සඳහන් කරන්නේ කලින් විශේෂයෙන් ඔබට මේ ධාතුන් වහන්සේලා වන්දනා කිරීමේ ධාතුන් වහන්සේලා බලාගෙන හදවතින් වඳින්න, ඒ වගේම තමන්ගේ මේ ඇස්වලින් දකින්න අවස්ථා ලැබෙන්නේ නෑ. ඔබ අනිවාර්යයෙන්ම මේ මිහින්තලා පුද බිමට පැමිණෙනවා නම් අද දවසේ අනිවාර්යයෙන්ම අද ඔබට මේ අවස්ථාව ලැබෙන්නේ..